නිව්සීලන්ඩ් ජොබ්ස් වලට ඇප්ලයි කරන්න මෙහෙමයි. මේ ඉන්නේ TradeMe කියන සයිට් එකේ නිව්සීලන්ඩ් සයිට් එකේ. ඒතකොට මේකේ ෆාම් ජොබ් නම් අපි ඇප්ලයි කරන්නේ මෙන්න මෙතනින් ෆාම් ජොබ්ස් කියලා දාගෙන ඒක සර්ච් දෙන්න ඕන. ඊට පස්සේ සර්ච් රිසල්ට් එකේ මෙන්න මෙහෙම පෙන්නනවා ෆාම් ජොබ්ස් ඔක්කොම මෙතන මේ විදිහට පෙන්නනවා. ඒතකොට අපිට මේවාට ගිහිල්ලා මේමයි පුළුවන් මේවට ඇප්ලයි කරන්න පුළුවන්. හැබැයි අපි ඇප්ලයි කරාදී අපි බලමු මෙන්න මේක ඩේරි ෆාම් ඇසිස්ටන්ට් කියන එක. රයිට්. එතකොට මේකට ගියාට පස්සේ මේකේ විස්තර පෙන්නනවා ජොබ් එකේ ඔක්කොම. එතකොට අපි බලන්න ඕන අපිට මේක ඇප්ලයි කරන්න පුළුවන්ද කියලා. මේ ඇප්ලයි කරන්න බැරි හේතුවක් මේකේ තියෙනවා. මම පෙන්නන්නම් මේ ජොබ් එකේ එහෙම තිබුණොත්. මේකේ වෙලා තියෙන අර මුල ඉඳන්ම කියවලා බලන්න ඕන. කියවලා බලලා තමයි අපි ගන්න ඕන. මෙන්න මෙතන තියෙනවා. To be eligible for this role, you must be available for an person interview and have legal rights. මේ තියෙන්නේ legal rights to work in New Zealand. එතකොට ඔයාලට නීත්‍යානුකූල මේ හැකියාවක් තියෙන්න ඕන නව ශ්‍රීලන්තේ වැඩ කරන්න කියලා තියෙන්නේ. එතකොට නීත්‍යානුකූල අපිට මේකක් නැහැනේ, අපිට වීසා එකක් හම්බෙලා නැහැනේ. ඒ නිසා අපිට මේකට ඇප්ලයි කරන්න බෑ. ඒක නිසා අපි මේක අතාරින්න ඕනේ. එහෙම ජොබ්ස් අපිට ඇප්ලයි කරන්න බෑ. ඒතකොට මේකේ තියෙන හුඟක් ජොබ්ස් වල තත්ත්වය ඒකයි. අපිට මේ ඇප්ලයි කරන්න බෑ අන්න අර හේතුව හින්දා. හුඟක් ඒවයි ඔක තියෙනවා. ඒ නිසා අපිට කලබලයට ගිය ගමන් මේ තියෙනවට ඇප්ලයි කරගෙන යන්න බෑ. ඒවා මේ අපිට ඇප්ලයි කරන්න බැරි තැනක තියෙනවා තියෙන්නේ. අපි බලමු ඇප්ලයි කරන්න පුළුවන් එකක්. මෙන්න මේක බලමුකෝ මේකෙත් ඒ කතාව තියෙනවද කියලා. ඩිස්ක්‍රිප්ෂන් එකේ මේක කියවගෙන යන්න. කියවගෙන යනකොට අර කතාව කොහේ හරි තියෙනවද කියලා බලන්නයි ඕන. නෑනේ මේකේ කොහෙවත් නෑ. එහෙනම් අපි මෙන්න මේ ඇප්ලයි now කියන තැනට යනවා ගිහිල්ලා. ඒවා එතකොට මෙන්න මේ වගේ ඇප්ලයි ඔන්ලයින් කියලා මෙන්න මේ වගේ ෆෝම් එකක් එයි. එතකොට මෙතෙන්ට වාගේ ෆස්ට් නේම්, ලාස්ට් නේම්, ඊමේල් ඇඩ්‍රස්, ෆෝන් නම්බර්ස් මේව ටික දෙන්න ඕන. ඊට පස්සේ මෙතනින් අපි අප්ලෝඩ් කරන්න ඕන ඔයාගේ CV එක. මෙතෙන්ට අප්ලෝඩ් a new CV කියලා දුන්නායින් පස්සේ ඔයාගේ CV එක තියෙන තැනට ගියාට පස්සේ ඒක අප්ලෝඩ් කරන්න පුළුවන් වෙයි. ඒක මෙතනින් මෙහෙම ක්ලික් කරලා මෙතනින් CV එක ක්ලික් කරලා මේ ඕපන් දුන්නායින් පස්සේ මෙතෙන්ට ඒක එන. ඊට පස්සේ cover letter කියන දේ. ඒකත් ක්ලික් කරලා ඒකත් මෙතනින් ගිහිල්ලා cover letter එක හොයාගෙන ඒක මෙතෙන්ට අරගෙන ඊට පස්සේ submit application දුන්නාම මේක submit වෙලා ඉවරයි. එතකොට message එකක් එනවා මේක submit වුණා කියලා. එතකොට අන්න job එකකට apply කරන්න එහෙමයි. අනිත් ඒවාටත් ඔයා බලනකොට ඇප්ලයි කරනකොට අන්නේ විදිහට ඇප්ලයි කිරීම කරන්න.